අපි අද ආවේ ටිකක් වෙනස් තැනකට. අපිට වැඩ කරන්න පහසු වෙන්නේ. ඒ කියන්නේ ආසියාවේ ටැප් එකේ වෙනස. මාකට් එකේ ටැප් වර්ග දෙකක් තියෙනවා. ප්‍රධාන වැහෙන කුරු හතරක් වෙනවා. කරන වැරදිම වැඩක් තමයි අපි එක්ස්ටීරිය එකට වෝල් ෆිල් එක යූස් කරන එක. කාන්තා පාර්ශවයේ අය තනියම ඇවිල්ලා හාඩ්වෙයා බඩු අරගන්න. අපි හිතනවා උණු කරලා නිවාගත්ත වතුර තමයි මදම වතුර කියලා. ප්‍රධාන ජල සැපයුමට අපිට කෙලින්ම මේ ෆිල්ටර් එකට සම්බන්ධ කරන්න පුළුවන්. මොනවද මේ ටැප් හදලා තියෙන විදිය? අපේ වැන්ජල් බ්‍රෑන්ඩ් එක ස්ටෙන්සිල් හදලා ක්‍රෝම් ප්ලේටඩ් කරලා තියෙනවා. මෙන්න මේ වගේ ගොඩක් වෙලාවට අපිට මග ඇරෙන කරුණු අපිට ඒ ගැන දේවල් දැනගන්න ඕන නම් මේ Homemart සුපර් මාකට් එකට එන්න ඇවිල්ලා මෙතන ඉන්නවා ඒ ගැන එක්ස්පර්ට්ස්ලා ඒගොල්ලන්ගෙන් අහලා ඔයගලන්ට අවශ්‍ය හැමදේම දැනගන්න. 5 years වොරන්ටි එකක් තියෙනවා.